අයිබෝවන් ඔගොල්ලෝ සියලු දෙනාටම මයි ක්ලාසට් channel එකට සියලු දෙනාම ආදරයෙන් පිළිගන්නවා. අදත් අපි අලුත්ම විදිහේ ඊටාම පහසුවෙන් ඉක්මනින් මහන්න පුළුවන් බ්ලවුස් එකක් මහගන්න විදිය වීඩියෝ එකකින් අරගෙන ඇවිල්ලා තියෙන්නේ. මේ පින්තූරේ තියෙන බ්ලවුස් එක තමයි අපි අද මහගන්න යන්නේ. මේක හරිම පහසුවෙන් ඉක්මනින් මහගන්න පුළුවන් බ්ලවුස් එකක්. මේකට අපි ඩාට් යොදාගෙන නැහැ. ඒ වගේම වෙන කිසිම මෝස්තරයක් යොදාගෙන නැහැ. ඒක නිසා ඊටමත් ඉක්මනින් බ්ලොක් එක කපාගෙන පැයක් වගේ ඇතුළත මහලා ඉවර කරගන්න පුළුවන්. එහෙනම් අපි බලමු මේ බ්ලවුස් එක මහන්න අවශ්‍ය වෙන මිමි වර්ග ටික මොනවද කියලා. මේ තියෙන්නේ අපිට මේ බ්ලවුස් එක මහන්න අවශ්‍ය වෙන මිමි වර්ග ටික. උරහිස මිම්ම, පපුව වට මිම්ම, ඉන මිම්ම, උකුල වට මිම්ම, උරහිස සිට ඉන දක්වා උස, ඒ වගේම බ්ලවුස් එකේ සම්පූර්ණ උස, අත දිග මිම්ම, අත වට මිම්ම, ඒ වගේම කර වට මිම්ම. මේ මිමි වර්ග ටික තමයි අවශ්‍ය වෙන්නේ. ඊළඟට අපි බලමු කොහොමද මේ මිමි සකස් කරගන්නේ කියලා. මේ තියෙන්නේ මේ බ්ලවුස් එක මහන්න අවශ්‍ය වෙන රැගල් උස සහ රැගල් රේඛාව. මම මගේ කලින් වීඩියෝස් වල රැගල් උස කියන්නේ මොකක්ද කියලා සහ රැගල් රේඛාව කියන්නේ මොකක්ද කියලා පැහැදිලි කරලා තියෙනවා. ඒ වගේම මේ රූප සටහනේ විදිහට ඔයගොල්ලන්ට රැගල් උස සහ රැගල් රේඛාව හොයාගන්න පුළුවන්. මේ තියෙන්නේ අනිත් මිමි ටික බ්ලවුස් එක මහන්න අවශ්‍ය විදියට පතරම කපන්න අවශ්‍ය විදියට සකස් කරගන්නේ කොහොමද කියලා. මේ මිමි සකස් කරගන්න ආකාරය මම මගේ පළවෙනි වීඩියෝස් වල පැහැදිලි කරලා තියෙනවා. ඒක නිසා ඔයගොල්ලන්ට අපැහැදිලි තැන් තියෙනවා නම් ඒ වීඩියෝස් බලලා ඔයගොල්ලන්ට ඒව පැහැදිලි කරගන්න පුළුවන්. ඊට පස්සේ අපි බලමු කොහොමද මේක බ්ලවුස් එක කපාගන්නේ කියලා. මුලින්ම අපි බලමු කොහොමද මේ බ්ලවුස් එකේ ඉදිරිපස කොටස ඇඳගන්නේ කියලා. අපේ උරහිස මිම්ම ඉන්නේ අඟල් 14ක්. එතකොට අඟල් 14 දෙකට බෙදලා අඟල් භාගයක් එකතු කරලා අපි අඟල් 7මාර විදියට උරහිස රේඛාව ලකුණු කරගන්නවා. ඊපස්සේ එතනින් අඟල් 1මාරක් පහතට කරලා අපි උරහිස රේඛාව මේ වගේ ඇඳ ගන්නවා. ඊට පස්සේ අපි මෙතන මුල්ලේ ඉඳලා පහළට රැගල් උස ලකුණු කරනවා. රැගල් උස කියන්නේ පපුව වට මිම්ම හතරෙන් බෙදලා එන උස. එතකොට අපේ රැගල් උස වෙන්නේ 8යි 8න් 7. ඔයගොල්ලන්ට මුල පින්තූරේ මම පෙන්නුවා අපි ගන්න මිමි ටික සහ මිමි සකස් කරගන්න ආකාරය. රැගල් උස වෙන්නේ 8යි 8න් 7. අපි ඒක මේ විදිහට තිරස් රේඛාවක් ඇඳ ගන්නවා. මේ රේඛාව දිගේ අපි රැගල් රේඛාව ලකුණු කරනවා. රැගල් රේඛාව අපේ ඉන්නේ 10යි 8න් 3. 10යි 8න් 3ක් මේ විදිහට ලකුණු කරනවා. ඊට පස්සේ මෙතන උරහිස කොන රේඛාව රැගල් රේඛාව හමු වන තෙක් දික් කරලා මේ රේඛාවේ හරි මැද ලක්ෂ්‍ය අපි හොයාගන්නවා. එතන ඉඳලා අපි අඟල් භාගයක් ඇතුළට ලකුණු කරලා මෙන්න මෙතන උරහිස කොන රේඛාවයි මේ අඟල් භාගය ඇතුළට ලකුණු කරපු තැනයි එකතු කරලා මෙහෙම රැගල් රේඛාව හමු වෙන තෙක් දික් කරනවා. ඊට පස්සේ අපි මෙන්න මෙතන ඉඳලා මේ රේඛාව හමු වෙන තෙක් මේ විදියට කවාකාර විදියට උරහිස ඇඳ ගන්නවා. ඊට පස්සේ අපි මෙතන මුල්ලේ ඉඳලා අඟල් 3ක් මේ පැත්තට ලකුණු කරනවා. එතන ඉඳලා අපි පහළට ලකුණු කරනවා. උරහිස සිට ඉන දක්වා උස. උරහිස සිට ඉන දක්වා උස 16යි මම අරගෙන තියෙන්නේ. එතකොට 16ට අඟල් භාගයක් එකතු කරලා අඟල් 16මාරක් කියලා මෙතන මම ලකුණු කරනවා. මේ රේඛාවේ අපි ඉන මිම්ම ලකුණු කරනවා. ඉන මිම්ම 4ට බෙදලා බුරුලට අඟල් 1ක් සහ මෙහුම් වාස සඳහා අඟල් භාගයක් එකතු කරගෙන අපි ලකුණු කරනවා අඟල් 9 විදියට. ඊට පස්සේ අපි මේ රේඛාව කිහිලි කට කොන දක්වා මේ විදියට දික් කරනවා. ඊට පස්සේ අපි මෙතන උරහිස රේඛාවේ අඟල් 3 ලකුණු කරගත්ත තැන ඉඳලා මේ බ්ලවුස් එකේ සම්පූර්ණ උස අපි ගත්තේ අඟල් 20යි. අඟල් 20ට වාටිය සඳහා අඟලක් සහ මෙහුම් වාස සඳහා අඟල් භාගයක් එකතු කරලා අඟල් 21මාරක් විදියට අපි ලකුණු කරගන්නවා.
ඊට පස්සේ අපි මෙතන මේ රේඛාව දිගේ උකුල මිම්ම ලකුණු කරගන්නවා. උකුල වටමින්ම අපිට ඇවිල්ලා තියෙන අඟල් 36යි. එතකොට 30 අඟල් 36 හතරෙන් බෙදලා බුරුල සඳහා අඟල් 1ක් සහ මෙහුම් අස් සඳහා අඟල් භාගයක් එකතු කරලා අපි අඟල් 10 විදියට මේක ලකුණු කරගන්නවා. ඊට පස්සේ අපි මේ පැත්තෙන් අඟල් 15ක් වගේ උඩට කරලා මේ විදියට මේක හෙඩ කරලා ඇඳ ගන්න. ඊට පස්සේ අපි කර ලකුණු කරන්න යන්නේ. මේකේ මම බෙල්ල ළඟටම කර අරගෙන තියෙන්නේ. එතකොට අපි කර ඉදිරිපස කර ගැඹුර ගන්නේ කර වටමින්ම හතරෙන් බෙදලා කර වටමින්ම අඟල් 15යි එක හතරෙන් බෙදුවට පස්සේ අඟල් 3යි හතරෙන් 3ක් තමයි ඉන්නේ. 3යි හතරෙන් 3 මම මෙතන ලකුණු කරනවා. ඊපස්සේ කර ගැඹුරෙන් අඟල් භාගයක් අඩු කරාට පස්සේ තමයි ඉදිරිපස කර පළල එන්නේ. එතකොට 3යි හතරෙන් 3ෙන් අඟල් භාගයක් අඩු කරාට පස්සේ අඟල් 3යි හතරෙන් 1. ඊපස්සේ මේ ලක්ෂ දෙක යා කරලා මම කර හැඩය මේ විදිහට ඇඳ ගන්නවා. මේක තමයි අපේ බ්ලවුස් එකේ ඉදිරිපස කොටස. අපි මේකට ඩාට් කිසිම දෙයක් යොදන්නේ නැහැ. ඒක නිසා අපි මෙතන ඉන්න ළඟ ඇඳපු ලක්ෂ්‍ය අපි මේ විදිහට පොඩ්ඩක් හැඩ කරලා ඇඳ ගන්න. මෙතන ත්‍රිකෝණයක් වගේ නෙවෙයිලා තියෙන්නේ. ඒක මේ විදිහට පොඩ්ඩක් හැඩ කරලා ඇඳ ගන්න. ඊට පස්සේ අපි මේ කොටස මේ විදිහට කපා ගන්නවා. මේකට අපි මෙහුම් වාසි එකතු කරලා තියෙන්නේ. ඒක නිසා මේක රෙද්දේ කපද්දී ආයෙමත් මෙහුම් වාසි තියන්න අවශ්‍ය නැහැ. මේ තියෙන ගානටම රෙද්දේ කපලා මහ ගන්න තියෙනවා. මේ තියෙන්නේ අපි කපලා ඉවර කරගත්ත ඉදිරිපස පළුව. අපි බලමු දැන් කොහොමද පිටුපස පළුව කපා ගන්න කියලා. ඒකෙදිත් අපි මුලින්ම උරහිස රේඛාව ලකුණු කරනවා. අඟල් 7මාරක් විදියට. ඊට පස්සේ එතනින් පල්ලෙහාට අඟල් 1මාරක් ලකුණු කරලා උරහිස රේඛාව ඇඳ ගන්නවා. ඊට පස්සේ මේ පැත්තෙන් රැගල් රේඛාව ඇඳ ගන්නවා. රැගල් උස ලකුණු කර ගන්නවා. රැගල් උස ඉන්නේ අපිට 8යි 8න් 7. රැගල් රේඛාව මේ රැගල් රේඛාව දිගේ අපි රැගල් රේඛාව දිග ලකුණු කර ගන්නවා. ඒක 10යි 8න් 3. ඊපස්සේ අපි උරහිස කොන ලක්ෂය මේ විදිහට රැගල් රේඛාව හමු වන තෙක් දික් කරලා මේ විදිහට අත්කට ඇඳ ගන්නවා. ඊට පස්සේ මෙතන මේ පැත්තේ ඉඳලා අඟල් 3ක් මේ පැත්තට ලකුණු කරලා එතන ඉඳන් අපි මේ විදිහට පහළට උරහිස සිට ඉන දක්වා උස අඟල් 16මාර මේ බ්ලවුස් එකේ සම්පූර්ණ උස අඟල් 21මාර දෙකම ලකුණු කර ගන්නවා. පස්සේ මේ රේඛා දෙකම තිරස් රේඛා විදිහට දික් කරනවා. දික් කරලා මේකේ අපි ලකුණු කරනවා ඉන මිම්ම. ඉන මිම්ම අපිට එනවා අඟල් 34න් බෙදලා බුරුලට අඟල් 1ක් සහ මෙහුම් වාසි අඟල් භාගයක් එකතු කරාම අඟල් 9යි. උකුල මිම්ම අඟල් 36 හතරෙන් බෙදලා බුරුලට අඟල් 1ක් සහ මෙහුම් වාසි අඟල් භාගයක් එකතු කරාම අඟල් 10යි. ඊට අපි මෙන්න මේ ලක්ෂ 3 මේ විදිහට යා කර ගන්නවා. ඊට පස්සේ මෙතන පොඩ්ඩක් මේ විදිහට හැඩ කරලා ඇඳ ගන්නවා. මේ පැත්තෙන් අඟල් කාලක් විතර ඉස්සලා අපි මේ විදිහට හැඩ කර ගන්නවා. ඊට පස්සේ අපි පිටුපස කර පළල ගන්නේ.
ඉදිරිපස කර පළලෙන් අඟල් කාලක් අඩු කරලා. ඒ කියන්නේ ඉදිරිපස කර පළල අපි ගත්තේ අඟල් 3යි 4න් 1. එතකොට පිටිපස කර පළල ගන්නේ අඟල් 3. පිටිපස කර ගැඹුර මම ගන්නවා අඟල් 1යි 4න් 3ක් විදියට. මේක ඊට පස්සේ මේ විදියට පිටිපස කර හැඩය ඇඳ ගන්නවා. දැන් මේ තියෙන අපේ පිටිපස පළුව මේක අපි මේ විදියට කපා ගන්නවා. මේක අපි මේ හැඩ කරගත් තැනින් තමයි කපා ගන්න ඕනේ. මේ තියෙන්නේ අපි කපලා ඉවර කරගත්ත පිටුපස පළුව. ඊට පස්සේ අපි බලමු මේකට කොහොමද අත කපා ගන්න කියලා. දැන් අපි අත ඇඳ ගන්න යන්නේ. අපි මුලින්ම මෙතන මුල්ලේ ඉඳලා පල්ලෙහාට අඟල් 4.5ක් ලකුණු කරනවා. ඊට පස්සේ ආයෙමත් උඩේ ඉඳලා පල්ලෙහාට අතේ දිග ලකුණු කරනවා. අපි අතේ දිග අරගෙන තින්නේ අඟල් 6.5ක් විදියට. ඒ අඟල් 6.5ට අඟලක් වාටිය සඳහා සහ අඟල් භාගයක් මෙහුම් වාසි සඳහා එකතු කරලා අපි අඟල් 8ක් විදියට ලකුණු කරනවා. එතකොට අපි පල්ලෙහා ඒ වගේම වාටිය සඳහා ගත්ත අඟලත් මේ විදියට ලකුණු කරගෙන අපි මේ රේඛා තුන මේ විදියට දික් කරගන්නවා. ඊට පස්සේ මෙන්න මේ රේඛාවේ මුලින්ම අපි අඟල් 4.5න් ඇදපු රේඛාවේ අපි රැගල් ලුස ලකුණු කරගන්නවා. අපේ රැගල් ලුස අඟල් 8යි 8න් 7. පස්සේ මෙන්න මේ රේඛා දෙක මේ විදියට දික් කරනවා. දික් කරලා අපි මේක මේ විදියට කොටස් තුනකට බෙදා ගන්නවා. තුනකට බෙදාගෙන මේ පැත්තෙන් එළියට අඟල් භාගයක් සහ මේ පැත්තෙන් ඇතුළට අඟල් භාගයක් ලකුණු කරලා මේ විදියට අපේ අත හැඩය ඇඳ ගන්නවා. ඊට පස්සේ අපි මෙන්න මේ රේඛාවේ අත ඉවර වෙන තැන රේඛාවේ අපි ලකුණු කරගන්නවා අත වට. අත වට අපි අරගෙන තින්නේ අඟල් 12 විදියට. එතකොට අඟල් 12 දෙකෙන් බෙදුවම අඟල් 6යි. ඒකට අඟල් භාගයක් මෙහුම් වාසි එකතු කරලා අඟල් 6.5 විදියට අපි ලකුණු කරගන්නවා. ඊට පස්සේ අපි මේකත් කපා ගන්න යන්නේ. මුලින්ම අපි මේ විදියට මේ එතනින් කපා ගන්නවා. ඊට පස්සේ අපි මේ කොටස ටිකක් ඈතින් මේ වගේ කපලා මේ වගේ අත හැඩය කපා ගන්නවා. ඊට පස්සේ මෙන්න මේ රේඛාව දිගේ මේ විදියට අපි මේක නවාගෙන මේ වාටියේ නැම්ම රේඛාව දිගේ නවාගෙන ඊට පස්සේ අපි මෙන්න මේ විදියට කපාගෙන. එතකොට අපිට වාටිය සඳහා නමන්න අවශ්‍ය වෙන විදියට මේක කපා ගන්න පුළුවන්. මේ තියෙන්නේ අපි ඇඳලා කපාගෙන නිම කරගත්ත පතරම. මේ තියෙන අපේ ඉදිරිපස කොටස, මේ තියෙන පිටිපස කොටස සහ මේ තියෙන්නේ අත. මේක හරිම සරලව පහසුවෙන් කපලා ඉක්මනින්ම පැයක් වගේ ඇතුළත අපිට මහලි ඉවර කරගන්න පුළුවන් බ්ලවුස් එකක්. අපි මේකට ඩාට්වත් වෙන කිසිම දෙයක්වත් යොදන්නේ නැහැ. පිටිපස්සේ පළුව කපනකොට අපි මේ පැත්තෙන් රෙද්දේ අඟලක් වගේ ඉඩ තියාගෙන කපලා ඊට පස්සේ මෙතනින් මූට්ටු කරලා මෙතනට සිපර් එකක් හෝ බොත්තමක් අල්ලගන්න පුළුවන්. මගේ කලින් වීඩියෝස් බලුවම ඔයගලන්ට පැහැදිලි වෙයි කොහොමද බ්ලවුස් එකේ පිටිපස මූට්ටු කරන්න කියලා. මේ තියෙන්නේ මේ බ්ලොක් එක අනුව කපලා මහගත්ත බ්ලවුස් එක. හරිම පහසුයි. ඉක්මනින් පැයක් වගේ ඇතුළත ඔයගලන්ට මේක බ්ලොක් එකත් කපාගෙන රෙද්ද කපලා මහගෙන ඉවර කරගන්නත් පුළුවන්. මේක පිටිපස්සට මම බොත්තමක් අල්ලගෙන තියෙන්නේ. ඒ වගේම කරවටේට පයිපින් එකක් අල්ලලා තියෙනවා. ඉතින්
මේ වගේ ලස්සන පහසු මෝස්තර ඉගෙන ගන්න අපිත් එක්ක දිගටම රැඳිලා ඉන්න. ඒ වගේම අලුතෙන් එන වීඩියෝස් බලන්න මගේ channel එක subscribe කරන්න කියලා ආදරෙන් මතක් කරනවා. එහෙනම් අලුතින් වීඩියෝ එකකින් හමු වෙන තෙක් ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්. my closet channel එකත් එක්ක රැඳී සිටියට සියලු දෙනාටම ස්තුතියි.